සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් ආදිවාසී අපයි මේ භූමියේ සැමදා අයිතිකරුවන් ආරක්ෂකයන්. මහා වැව් අමුණු වාරි කෙත්වතු සාදා පිට රටටද බත සැපයුවේ අපයි. මා ශ්‍රී ලාංකිකයෙක්, ඔබ ශ්‍රී ලාංකිකයෙක්, අපි සැවොම ශ්‍රී ලාංකිකයෝ. මනරම් ගංගා ඇළ දොළ දිය ඇලි රන්වන් මුහුදු වෙරළන් වලින් හෙබි අහස උසට විහිදෙන මහා කොත් වහන්සේලා වැඩ සිටින අලි මුව දිවි වලසුන්ගෙන් යුත් අති දර්ශනීය සොඳුරු පරිසර වලින් පිරුණු ලොව ලස්සනම රටයි මාගේ මේ ශ්‍රී ලංකාව. මා ශ්‍රී ලාංකිකයෙක්, ඔබ ශ්‍රී ලාංකිකයෙක්, අපි සැවොම ශ්‍රී ලාංකිකයෝ. රුවන්වැලි මහා සෑය, ජේතවන දාගැබ, නල්ලූර් කෝවිල, දෙවටගහ පල්ලිය, කොච්චිකඩේ පල්ලිය, ආදිවාසී චිත්‍ර ලොව විස්මිත කළ මහා නිර්මාණයි. සීගිරිය ලොවේ අටවෙනි පුදුමය ලෙසට පිළිගත්තේ මුළු ලෝක වාසීනුයි. මා ශ්‍රී ලාංකිකයෙක්, ඔබ ශ්‍රී ලාංකිකයෙක්, අපි සැවොම ශ්‍රී ලාංකිකයෝ. කුරිරු යුද්ධයෙන් මේ රට බේරාගත් රණවිරුවා මමයි. දිනපතා සවස පන්සිල් ගන්නා පාසල් සිසුවා මමයි. පල්ලියෙන් කෝවිලෙන් දේවාශිර්වාද ලබා ගන්නා දැරිය මමයි. ධර්මපාල, කැප්පිටිපොළ, මාටින් වික්‍රමසිංහ, ලෙස්ටර් පීරිස් මමයි. අමරදේව, නන්දා මාලිනී, වික්ටර් රත්නායක, මුරලිධරන්, සනත් ජයසූරිය, තිසාහාමි, කදිරගාමර් මමයි. ජෝර්ජ් කීට්, ලයනල් වෙන්ට්, ටී.බී. ජයා, සරත් චන්ද්‍ර, විමල සුරේන්ද්‍ර, පොන්නම් පෙරුම, චිත්‍රසේන, ආනන්ද කුමාරස්වාමි, සුසන්තිකා ජයසිංහ මමයි. මා ශ්‍රී ලාංකිකයෙක්, ඔබ ශ්‍රී ලාංකිකයෙක්, අපි සැවොම ශ්‍රී ලාංකිකයෝ. සියුම් කලා ශිල්ප ලොව විස්මිත කළ කැටයම් පවුරු, විස්මිත ගෘහ භාණ්ඩ, ලෝහමය නිර්මාණ නිමැවුවේ මමයි. ලෝක ක්‍රිකට් ශූරතාවය දිනුවේ මමයි. වාරි කර්මාන්තය ලොවටම හඳුන්වා දුන්නේ මමයි. දළදා සමිඳුන්, ශ්‍රී මහා බෝ සමිඳුන්, කතරගම දෙවිඳුන් දොහොත් මුදුන් දී වන්දනාමාන කරන්නේ මමයි. මා ශ්‍රී ලාංකිකයෙක්, ඔබ ශ්‍රී ලාංකිකයෙක්, අපි සැවොම ශ්‍රී ලාංකිකයෝ. ලොව සියලු උතුම් ආගම් අදහන රටයි. ලොවටම කරුණාව මෛත්‍රිය පාන රටයි. ලොවේ සෑම දෙනාම සතුටින් පිළිගන්නා රටයි. ජාති කුල මත භේද නොමැතිව සෑම දෙනා ජීවත් වෙන රටයි. අපි එකම මාවතේ යමු. අපි එකම ජාතික ගීය ගයමු. අපි එකම ධජය යට සිටිමු. අපි එකම මවකගේ දරුවන් ලෙස ජීවත් වෙමු. මා ශ්‍රී ලාංකිකයෙක්, ඔබ ශ්‍රී ලාංකිකයෙක්, අපි සැවොම ශ්‍රී ලාංකිකයෝ..